iPhone කියලා පිළිගන්නවා යන්න මාතත් අපේ YouTube channel එකට. ඔයාලා හැමෝටම අද අපි අරගෙන ආවිල්ලා තියෙන්නේ ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්නෙට උත්තරයක් විදිහට මෙන්න මේ X drone Nano 2.0 drone එක අරන් ආවිල්ලා තියෙන්නේ. අපි දැන් මේක unbox කරලා මේක වැඩි විස්තර කතා ගන්න තමයි වීඩියෝ එකට යන්නේ. ඔයාලට මේක හැමෝටම සාධාරණ අඩුම බජට් එකකින් ගන්න පුළුවන් drone එකක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන්. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. Ladies and gentlemen, අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. අපේ වීඩියෝ වලට like කරන්න, share කරන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. drone එකේ box එකේ විස්තර අපි මුලින්ම කතා කරලිමු. මුලින්ම අපිට මේකේ 14 years old අයට විතරයි පාවිච්චි කරන්න පුළුවන් කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් drone එකේ නම ලොකුවට ගහලා තියෙනවා X drone Nano 2.0 කියලා. ඊට පස්සේ මෙතන gyro stabilize කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ මේ drone එකේම තැබිලි කළුයි drone එකේ picture එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන drone එකේ main features වගේක් ගහලා තියෙනවා. අපි ඒ ටිකත් කියවගෙන ඉමු. 6 axis gyro stabilize කියලා ගහලා තියෙනවා. throw launch capability කියලා ගහලා තියෙනවා. radical flips and rolls, automatic trim function, long range 2.4 control, 2 modes, low mid high speed, indoor outdoor fun, headless function. මේ ටික mainly මම කතා කරොත් මේකේ තියෙනවා 360 flip එක. ඒ කියන්නේ කරණම් ගහන්න පුළුවන් drone එක. indoor outdoor දෙකේම play කරන්න පුළුවන්. long range එකක් යවන්න පුළුවන්. high speed, low speed, mid speed කියලා drone එකේ motors වල powers වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ headless function එක තියෙනවා කියලා mainly මේක ගහලා තියෙන්නේ ඒ ටික තමයි විස්තර ටික. අපි ඊට පස්සේ drone එකේ පැත්ත බැලුවොත් ආයත් 3D flips එක. ඊට පස්සේ night flying expert කියලා drone එකේ රාත්‍රී කාලේ පියාස ගන්න light වර්ණවත් වෙන විදිහට තියෙනවා කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ මෙතන drone එකේ නම. ඊට පස්සේ මේ drone එකේ පිටිපස්සේ පෙට්ටිය ගැන කතා කරොත් අර විදිහටම features ටික මම කියපු ටික. ඊට පස්සේ කළුයි සුදුයි මේ drone එක. ඊට පස්සේ මෙතන ගහලා තියෙනවා අර වගේම features ටික 4 channel ඒ විදිහට ගහලා තියෙනවා 2.4 signal එක ගහලා තියෙනවා 6 axis gyro. ඊට පස්සේ 360 flip, ඊට පස්සේ automatic trimming. ඒ විස්තර ටිකම තමයි ගහලා තියෙන්නේ. මෙතන විශේෂ දෙයක් ගහලා තියෙනවා battery requirements එක. remote control එකට AAA battery තුනක් අවශ්‍ය වෙනවා ඔයාලට. ඒක box එකේ එන්නේ නැහැ. ඔයා වෙනම මිලදී ගන්න ඕනේ. drone එකේ battery නම් drone එකේ rechargeable battery එකක් ඇවිල්ලා තියෙන්නේ. එන්නේ මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි පිටිපස්ස බැලුවොත් drone එකේ colors 4ක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ colors 4ෙම මිලදී ගන්න පුළුවන්. මේ ලංකාවේ තියෙනවා තැබිලි පාටයි කළු පාටයි. ඊට පස්සේ සුදු පාට, කළු පාට, කොළ පාට ඒ විදිහට drone මේ colors 4ෙම ගන්න පුළුවන්. අද අපි ඔයාලට review කරන්න අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ සුදුයි කළුයි drone එක. එහෙනම් වැඩි කතා නැතුව අපි දැන් මේ box එක අරලා බලමු මොනවද ඇවිල්ලා තියෙන package එකේ කියලා. අපි මෙහෙම උඩින් box එක නගන්නවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මුලින්ම මෙන්න මේ වගේ ප්ලාස්ටික් එකක ඇවිල්ලා තියෙනවා. drone එක එළියට ගද්දි මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මෙහෙම drone එකේ නම. ඊට පස්සේ box එකේ වෙනින් දෙයක් නෑ manual එකක් ඇවිල්ලා තියෙනවා පොඩි. ඒකේ ගහලා තියෙනවා X drone Nano 2.0 high performance UFO RC flight manual කියලා. මෙන්න මේ විදිහට manual එක ඇවිල්ලා තියෙනවා. manual එක කියව ගන්න තේරෙන්නේ නැත්නම් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මම වීඩියෝ එකේ manual එකේ තියෙන ඒවත් එක්ක විස්තර කරලා ඔයාලට කියලා දෙන්නම්. අපි manual එකත් පැත්තකින් තියාගෙන මුලින්ම box එකේ ආයෙ මොනවද බලමු. මෙන්න මේ විදිහට extra propeller set එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ propeller removing tool එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ tool එක තමයි propeller remove කරන්න යොදාගන්නේ. මෙන්න මේ tool එකේ ඔයාලට propellers remove කරගන්න පුළුවන්. මේක තියලා jack කරන්න තියෙන්නේ. අපි ඒකත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට mainly මේක බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ drone එකේ charge එක ඇවිල්ලා තියෙනවා. drone එකේ charge එක ඇවිල්ලා තියෙනවා. මේකේ red light එකක් පත්ත වෙනවා ඇති අනිත් ඒවා වගේ අනිවාර්යෙන්. අපි ඒකත් බලමු. මෙන්න මේ වගේ චූටි port එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ drone එකේ charge කරන්න. අපි ඊට පස්සේ බලමු remote එක ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. මේක අර විදිහටම ගලවන්න පුළුවන් කැලි දෙක.
මේ ඇණයක් ඇවිල්ලා තියෙනවා මම හිතන්නේ බැටරි දාලා හිතන්න ඇණේ හයි කරගන්න තියෙන්නේ. ඔව් රිමෝට් එකේ කැලි දෙක ක්ලිප් කරගෙන අර විදිහටම රිමෝට් එකට මෙතනින් බැටරි දාගන්න ට්‍රිපල් A බැටරි තුනක්. ඒක ඇවිල්ලා නැහැ බොක්ස් එකේ. අපි එකක් දාගමු ටෙස්ට් කරන්න කලින්. මම රිමෝට් එකත් පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ අපේ ඩ්‍රෝන් එක මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේක තමයි ඩ්‍රෝන් එක. මම ඒකත් හිමීට එළියට ගන්නවා. මෙන්න මේ විදිහට ගැට ගහලා තමයි තියෙන්නේ වයර්ස් වගේකින්. ඒකත් හිමීට ඩ්‍රෝන් එකට හානියක් නොවන විදිහට එළියට ගමු. මම ඒකත් එළියට ගන්නවා. ඊට පස්සේ ඔයාලා ඩ්‍රෝන් එක මේ විදිහට අරගෙන එළියට ගන්න පුළුවන්. මේකත් පැත්තකින් තියා ගන්නවා. මෙන්න මේක තමයි ඩ්‍රෝන් එක ඔයාලට මෙන්න මේ වගේ අල්ලේ සයිස් එක විතර තමයි මේ ඩ්‍රෝන් එකේ සයිස් එක ගත්තොත් මෙතන ගහලා තියෙනවා ඩ්‍රෝන් එකේ නේම් එක X drone Nano 2.0 කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ පිටිපස්සේ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඔයාලට මේක on off button එක මෙතන බලා ගන්න පුළුවන්. අපි on කරගමු. මෙන්න මේ විදිහට ඩ්‍රෝන් එක on වෙනවා. ලස්සන LED කලර්ස් වගේක් තියෙනවා. රැට ලස්සනට පේනවා ඇති. මේ විදිහට LED කලර්ස් තියෙනවා. මම ස්විච් එක මෙතනින් ඔෆ් කරගන්නවා ආයේ. නැවත on off ස්විච් එක මෙතන. මෙන්න මෙතන ඒකම charging port එක තියෙනවා. මේකේ හරි පැත්ත බලලා charging port එකට charge කරනකොට ගහන්න තියෙන්නේ. බැටරි remove කරගන්න බෑ වෙනම. මේකේ ඇතුලේ තමයි බැටරිය තියෙන ඩ්‍රෝන් එකේ. මේකේ හරි පැත්ත බලලා ක්ලිප් කරගන්න තියෙන්නේ මේ විදිහට. අපි ඒකත් පැත්තකින් තියාගමු දැන්. අපි බලමු මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරලා කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා. ඊට කලින් මම මැනුවල් එකේ විස්තර ටිකක් ඔයාලට මේ ගමන් කියලා දෙන්න. මැනුවල් එකේ අඩංගු විස්තර. මැනුවල් එකේ විශේෂ දෙයක් නම් සඳහන් වෙලා නැහැ. මේකේ අර බැටරි ඉන්ක්ලූඩ් කරන විදිහ තියෙනවා රිමෝට් එකට. ඒක ඔයාලට පික්චර්ස් බලලා තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ charge එක ඩ්‍රෝන් එක ප්ලග් කරලා USB charge කරගන්න විදිහ මේ පිටුවේ තියෙනවා. ඊට පස්සේ රිමෝට් එක හඳුන්වලා දීලා තියෙනවා මෙතන. ඔයාලා රිමෝට් එකෙන් වෙන දෙයට ඊට පස්සේ ඩ්‍රෝන් එකේ parts හඳුන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන විදිය සාමාන්‍ය බේසික් දේවල් තමයි මැනුවල් එකේ ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. රිමෝට් එක මේ control එකෙන් උඩට යටට අනිත් එකෙන් පැත්තට කරන එක ඒ විදිහට 4 channel සාමාන්‍ය ඩ්‍රෝන් එකක විදිහම තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් ඔන්න ඩ්‍රෝන් එක on කරගෙන තියෙන්නේ. රිමෝට් එකත් මේ විදිහට on කරගන්නවා. රිමෝට් එකේ ලයිට් එකක් පත්තු වෙනවා. අපි දැන් මේ දෙක මුලින්ම ඩ්‍රෝන් එකයි රිමෝට් එකයි බ්ලින්ක් කරගන්න ඕනේ. බයින්ඩ් කරගන්න ඕනේ. මෙන්න දැන් බීප් සවුන්ඩ් එකෙන් බයින්ඩ් වුණා. දැන් ඔයාලට පේනවා ඇති රිමෝට් එක උස්සපුවාම මෙහෙම තටු කැරකෙනවා. එහෙනම් අද අපි ඔයාලගෙන් සමුගන්නවා. අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. යාළුවන්ට අබ්බන්න share කරන්න. එහෙනම් සුබ දවසක්. ජය වේවා.